වස්සල මහර්ගා එක මේ ටෙලිනාට් එක පොඩි වීඩියෝ මේ ක්ලිප් එකක් වෛරල් ගියා. මේ හැම තැනම ෆෝන් එකට යනවා මේ බයිසිකලයක මේ ගමක තරුණියෙක් ඇවිල්ලා මේ නගරෙන් ආපු ගෑනු ළමේදී ඈ කියලා බලන්නේ. බයිසිකලේ පෙරලලා දාලා මම කවුරු කියලා හිතාගෙන ඉන්නේ කියලා පොඩි චණ්ඩි පාට් එකක් දැම්මා. හැබැයි මේ කැමරාව ඉස්සරහා වෙන දේවල් කැමරාව ඉස්සරහට ගෙනල්ලා ආයි කතා කරන එකට එහා ගිය බොහොම සුවිශේෂී තරුණියක් ඇයි. බොහොම භද්‍ර යෞවනයේ ඉන්නේ ජීවිතේ හුඟක් වෙලාවට මේ ජීවිතේ සන්ධ්‍යාව ගත කරන. එහෙම නැත්නම් විශ්‍රාම මේ සුවේ ගත කරන අය පිළිබඳව හිතන්නේ විශ්‍රාම සුවේ විඳින අයම තමයි. ඒ වයසටපත් වුණාම තමයි ඒ ගැන හිතන්නේ. නමුත් සමාජයේ වෙනත් පැතිකඩක් පිළිබඳව වයසට එහා මුහුකුරා යමින් සමාජ පර්යේෂණයත් එක්ක නියැලෙමින් විශ්ලේෂණය කරමින් මේ රටේ අනාගතය වෙනුවෙන් වෙනස් විදිහට හිතන ජාත්‍යන්තරයට ගියපු පරිසර තානාපතිවරිය ජනප්‍රිය රංගන ශිල්පිනිය මිෂෙල් දිල්හාරා. ආයුෂ බොහෝ වේවා. ආයුබෝවන්. අපි හැමදාම කතා කරන්නේ මෙතනට ආවට පස්සේ අමතක නොවෙන දේවල් ගත්ත සම්මාන පිළිබඳව. හැබැයි ඔබ එක්ක ඒව ඕන තරම් මං හිතන්නේ අනිත් අය කතා කරලා ඇති. අපි කතා කරන්න හදන්නේ ඊටදී වෙනස් විදිහේ කාරණාවක්. 2018 දකුණු ආසියානු තරුණ සමුළුවේදී සමාජ සේවාව වෙනුවෙන් නැගීමට ලක්වෙමින් සම්මානයෙන් පෙදුම් ලබනවා. 2019 වසරේ ඉන්දියාවේ නවදිල්ලි තරුණ සමුළුවේදී නැෂනල් අයිකන් එකක් විදිහට ඔබ සමාජයේ ගෞරවයට පාත්‍ර වෙනවා. මේ පුංචි ගෑනු ළමයාට මෙච්චර දුර යන්න පුළුවන් වුණේ මොකද්ද හේතුව? කොතනින්ද මේ සමාජ සබිබල ගැන්වීම, නැත්තම් සමාජයේ දිහා වෙනස් ඇහැකින් බලන එක, අනිත් ගෑනු ළමයි එක්ක සෙල්ෆි ගහන්න නැතුව කොහොමද මේක හිතන්න පටන් ගත්තේ? කොතනින්ද මිෂෙල් මේක පටන් ගන්නේ? ඒක පටන් ගත්තේ මම ඇත්තටම ශේෂ්ත්‍රයට එන්න කලින්, කියන්නේ අවුරුදු 15 විතර එක්තරා සිදුවීමක් වුණා. ඒ මම කෙටියෙන් ඒක කියන්න ටිකක් දිගයි. මේ කොහෙද පාසල්? නිව්ස්ටඩ් බාලිකා විද්‍යාලය මීගම. ඉතින් මම දවසක් තාත්තත් එක්ක යනවා මීගම හොස්පිටල් එකට, මීගම රෝහලට මගේ අංකල්ව බලන්න. මොකද ඒ ඔපරේෂන් එකට ගන්න සතියකට පස්සේ. ඉතින් එතන බලන්න යද්දී අපිට ලොකු සද්දයක් ඇහුණා, නිකන් ලොකු කවුරුහරි රණ්ඩු කරන සද්දයක් හොස්පිටල් එකේ. ඉතින් එතන එහෙම සද්දයක් තේසමනේ එහෙම නැහැ නේ. ඉතින් එතන ගිහිල්ලා බලද්දී මම දැක්කා, අපි දැක්කා මෙහෙම පවුලක් ඇවිල්ලා ඉන්නවා. එයාලගේ එතන මෘතදේහ දෙකක් තිබ්බා. ඉතින් එක මෘතදේහයක් අරගෙන යන යාළ මේ පොඩි එක ක්ලේම් කරන්න ඒ හොස්පිටල් ස්ටාෆ් එකත් එක්ක රණ්ඩු කරනවා. ඉතින් ඒක එහෙම තියදී අපි ආයි ගිහිල්ලා පැකින් විතරෙද්දී ඒක අරන් ගිහිල්ලා තිබ්බා. ඉතින් මං කියවර මෘතදේහ දෙකක් තිබ්බේ. අනේ ඒක අරන් ගිහිල්ලා තිබ්බා, අනිත් මෘතදේහ එළියෙන් තියලා තිබ්බා. මම හිතන එක මම හිතුවේ ඒ කවුරු හරි ඇවිල්ලා ක්ලේම් කරයි කියලා. එහෙමනේ සාමාන්‍යයෙන් ගොඩක් කලර් සිද්ධ වෙන්නේ. කොමාරි අපි ආයි සතියකින් එකහමාරකින්ට පස්සේ අපි මාමාගේ ඔපරේෂන් එකෙන් පස්සේ ගියාර පස්සේ එතන ඒ සිදුවීමේදී එතන හොස්පිටල් ස්ටාෆ් අවුරුදු 15 කියන්නේ අපි හැමදේම දැනගන්න කුතුහලයේ තියෙන වයසනේ. ඉතින් අර සිද්ධිය මම එහෙම කවදාවත් දැකලා නැහැ එහෙම දෙයක්. ඉතින් අර මුතුදේහයක් එහෙම එළියේ තියලා එහෙම ඒ එක්ස්පීරියන්ස් එක හරි අමාරුයි. ඉතින් පොඩ්ඩක් මේකේ ෂොක් වුණා. ඒ ඒක කියන්න ඒක ඒ අර ඒ වයසට හරි දරා ගන්න අමාරුයි. ඊට පස්සේ මම ඇහුවා මේක අනිත් මුතු දෙහෙට මොකද වුනේ කියලා. මොකද ඒ සිද්ධිය ගොඩක් පැතිරුණා ඒ හොස්පිටල් මේ. ඉතින් එතනදී ස්ටාෆ් එකේ නර්ස් කිව්වා ඒ බොඩි එක කවුරුත් ක්ලේම් කරන්න ආපු නැති හින්දා රජයේ මුදල් වලින් ඒක බුම දාන කරා කියලා. ඉතින් එතනදී මට ප්‍රශ්නයක් ආවා, ඇයි එකම රටක ඉපදිච්ච එකම නගරයක ඉපේ එකම කාල සීමාවක මැරිච්ච දෙන්නේ, ඇයි ඉරනම් දෙකක් තියෙනවා කියලා. ඉතින් එතනදී ඒ වෙලා තියෙන සමාජය ඇත්තටම ගොඩක් දේවල් බෙදන්න පුරුදු කරලා තියෙනවා. එහෙම තමයි බෙදලා තියෙන්නේ. සල්ලි තියෙන සල්ලි නැති, ලස්සන කැත තත්වය තියෙන තත්වය නැති, එහෙම. ඉතින් ඒ වෙනකොට මම හිතුව මමත් ඒ වෙනකොට නිහඬ චරිතයක්. කෙනෙක් මේ මං යාළු අතර වුණත් මම ගොඩක් නිහඬ චරිතයක්. මගේ ගොඩක් අය මං වෙනුවට තීරණ ගන්නවා ඉස්සර. ඉතින් එතනදී මම හිතුවා මමත් මේ වගේ නිහඬ වුණා. මං විතරක් නෙමෙයි, බලන් ගියාම තව ගොඩක් කට්ටිය මෙහෙම ඉන්නවා. ඉතින් ඒ වෙනුවෙන් මම කතා කරන්න ඕනේ කියන එක. ඉතින් තමයි ඔය ඊට පස්සේ මම ආර්ථික ශක්තිමත් නැති හින්දා මම උත්සාහ කරා මම ඉංග්‍රීසි භාෂාවෙන් ඉගෙන ගත්තේ මුලින්. ඉතින් එතනදී ඒ ඉංග්‍රීසි භාෂාවත් එක්ක මම ළමා නිවාස කිහිපයක ස්වේච්ඡා ඉංග්‍රීසි ගුරුවරයෙක් විදිහට කටයුතු කරා.
එතකොට වැඩිහිටි නිවාසවල ස්වේච්ඡාවෙන් වැඩ කරන්න පටන් ගත්තා. ඉතින් එතනින් තමයි සමාජ අදෘශ්‍යමානතාව ගැන ටික ටික රිසර්ච් කරලා මම පටන් ගත්තේ මගේ පළවෙනි පොතෙන්. සමාජයේ විවිධ ආකාරයට අපේ ජීවිත බෙදා තිබෙනවා. ඒ ජීවිත ඇය අපූර්ව විදිහට දකිනවා. හැබැයි ඇය අපූර්ව විදිහට දකින්නේ ඇය ඒ දේවල් වෙනුවෙන් කරන බොහෝ දේවල් නිසා. නැත්තම් ඒ කැපකිරීම නිසා තමයි අපිට ඒ දේවල් අපූර්ව දේවල් කියලා කියන්න පුළුවන් වෙලා තියෙන්නේ. අර මතක් කරා වගේ මාසංක 2018 වසරේදී දකුණු ආසියාවේ තරුණ සමුළුවේදී රටවල් 80ක් නියෝජනය කරමින් ඔබට පුළුවන් වෙලා තිබුණා මේ සමාජ සේවය වෙනුවෙන් ලැබුණු සම්මානය ලබා ගන්න. මම හිතන්නේ සමාජ සේවයත් එක්ක වැඩ කටයුතු කරන 2018 තමයි ඔබ හොඳම කාලයට අවතීර්ණ වෙන්නේ. සමාජය ගැන වඩා වඩාත් ඔබ හිතන්න උනන්දු වෙන ඔබව ඇගීමට ලක් කර අපි පොඩක් කතා කරමු මේ කාලේ. ඔව් මම ශාස්ත්‍රයට එන්නේ 2016 වසරේ. ඉතින් මම අර අපි දකින්නවා ඒ ඒෂියා ඉන්ස්පිරේෂන් අවාර්ඩ් එක හම්බෙච්ච වෙලාවේ. ඉතින් 2016 මම ශාස්ත්‍රයට ආවට පස්සේ මට පුළුවන් වුණා මට ගොඩාක් පත්තර මාධ්‍ය ටීවී මාධ්‍ය ප්‍රෝග්‍රෑම්ස් හරහා මම කතා කරන දේ වයිඩ් කරන්න මට පුළුවන් වුණා. ලොකු පිරිසකට කතා කරන්න පුළුවන් වුණා. ඉතින් එතනින් පස්සේ තමයි මම 2017 වගේ මගේ පළවෙනි පොතේ රිසර්ච් එක පටන් ගත්තා ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය ඇන්ටනී පෙරේරා මහත්මිය සමග සහ වෛද්‍ය පරාක්‍රම වර්ණසූරිය මහත්මයා සමග අවුරුදු 4ක රිසර්ච් එකක් කරන ගමන් තමයි ඒ අර සමාජ සේවා පැත්තේ ඒ වැඩ ප්‍රොජෙක්ට්ස් වගේ ගුත් කරා. ඉතින් ඒ අතරතුරේ තමයි 2018 සවුත් ඒෂියානු දකුණු ආසියානු තරුණ සමුළුව පැවැත්තුණා. ඔබ මේ වෙනකොටත් මේ සමාජය තුළ ක්‍රියාකාරී චරිතයක්. විතරක් නෙමෙයි මේ සෝෂල් මීඩියා නැත්නම් සමාජ මාධ්‍ය තුළ ඔබ වීරවරියක්. ඒ වෙනකොට ගොඩක් ස්තුතියි. එතනදී ඔබ දැනටත් මම ඒ ටික ඒ පටන් ගත්ත දේ තාමත් කරගෙන යනවා. ඉතින් මම මට හම් වෙන මීඩියා ස්පේස් එක ඒ වෙනුවෙන් මම පාවිච්චි කරනවා. ඉතින් දැනට ඒක ටිකක් පුළුල් විදියට කරගෙන යනවා විශ්වවිද්‍යාල මට්ටමේ සහ ඉස්කෝල මට්ටමේ දැනුවත් කිරීම වැඩසටහන් කරගෙන. ඉතින් එතනදී 2018 ඒ හම්බෙච්ච අවාඩ් එක තමයි ඉන්නේ දැන් මේ. මේ රටේ දරුවන්ගේ ඔබට තියෙන ආදරය සෙනෙහස කොයිතරම්ද කියලා පේනවනේ. නෑ ගොඩක් වෙලාවට ඒ වැඩ කටයුතු ඒ ප්‍රොජෙක්ට්ස් වලදී මම උත්සාහ කරා ඒ ඉස්කෝලේ ගොඩක් වෙලාවට සමහර ඉස්කෝලවල කම්පියුටර් ලැබ්ස් තිබුණ නැහැ. ඉතින් ස්පෝර්ට්ස් ගුඩ්ස් තිබුණ නැහැ. ඉතින් ඒ අවශ්‍ය ඒ ස්පෝර්ට්ස් ගුඩ්ස් කම්පියුටර් ලැබ්ස් එක පුළුවන් විදිහට මම එයාලුන්ට ලබා දෙන්න මම උත්සාහ කරා. ඉතින් මෙතනදී ඉස්කෝල මට්ටමේ ගොඩක් දැනුවත් කිරීම වැඩසටහනක් කරගෙන ගියා. මහර්ග දැන් මේ අහන්න හදන ප්‍රශ්නේ ටිකක් ලේසියෙන් හරිම පහසුවෙන් සරලව තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ හින්දා මම ටිකක් ඒක කියලාම මේ ප්‍රශ්නේ අහන්න ලෑස්ති වෙනවා මිෂෙල්ගේ. සමාජ අදෘශ්‍යමානතාවය මිත්‍යාවක් නොව එය පවතින. අදෘශ්‍යමානතාවය අදෘශ්‍යමානයි කියන්නේ පේන්නේ නැහැ කියන එක. සමාජයේ මේ වැඩිහිටියෝ විදිහට පවුලක් දරුවන් නඩත්තු කරමින් එයට අධ්‍යාපනය ලබා දෙමින් ආයතන බිහි කරමින් ආයතනවලට තමන්ගේ ධෛර්යය ශක්තිය සේරම දිය කරලා අවුරුදු 55ේදී බොහෝ වෙලාවට විශ්‍රාම යන අය. ඒ අයව ටික කාලයක් යනකොට දැන් පෙන්ෂන් ගිහිල්ලා එයාට පෙන්ෂන් එයාට වැඩක් නෑ. එයා ඔහොම හිටපු දෙන් නිකම්ම එයාව අතහැරෙනවා වගේ වෙන එකක් පිළිබඳව මේ කතා කරන්නේ. ඊට කලින් මේ රටේ ඉන්න ප්‍රධාන විද්වතුන් පවා කතා කරලා මහන්සි වෙච්ච හති වැටිච්ච මාතෘකාවක්ද? එහෙම නැත්නම් මේකට මේ යලි පණක් දීපු කෙනෙක් විදිහට ඔබ මේක කොහොමද විග්‍රහ කරන්නේ? අපි අතිනුත් වෙන්න පුළුවන් මේක. අනිවාර්යයෙන්ම මොකද සමාජ අදෘශ්‍යමානතාවය මිත්‍යාවක් නොවේ පවතිනක් කියන එක මම ලියපු පළවෙනි පොත. ඒකේ ඉංග්‍රීසි වලින් මම ලියුවේ social invisibility is not a fiction it exists කියන දේ. ඉතින් එතනදී මම ඇත්තටම පොත ලියුවේ යම්කිසි සෝස් එකක් මට තියෙන්න ඕන නිසා. ඒ කියන්නේ කවුරු හරි සමාජ අදෘශ්‍යමානතාවය කියන්නේ මොකද්ද, ඒ සමාජ අදෘශ්‍යමානතාවයට ලක් වෙලා ඉන්න පිරිස කවුද, ඒව අවම කරන්නේ කොහොමද කියන දේ තමයි පොතේ ඇතුළත් වෙලා තියෙන්නේ. ඉතින් සමාජ අදෘශ්‍යමානතාවය කියන්නේ ගොඩක් වෙලාවට සමාජයේ ඉන්න නමුත් මිනිස්සුන්ට පේන්නේ නැහැ යාළුවා. පොහොසත් අය වෙන්න පුළුවන්, දුප්පත් අය වෙන්න පුළුවන්, වැඩිහිටි නිවාසවල ඉන්න වැඩිහිටියෝ වෙන්න පුළුවන්, ළමා නිවාසවල ඉන්න ළමයි වෙන්න පුළුවන්, ආබාධිත අය වෙන්න පුළුවන්.
ඉතින් ඒ අය තමයි මේ සමාජ අදෘශ්‍යමාන කාණ්ඩයට වැටෙන්නේ. ඉතින් එතනදී මම ඉම්ප්ලිමෙන්ටේෂන්ස් 10ක් පොතේ සඳහන් කරලා තියෙනවා. ඒකෙන් ප්‍රධාන ඉම්ප්ලිමෙන්ටේෂන් එක තමයි වැඩි හිටියෝ. ඒ කියන්නේ අපේ තියෙනවා මේ සෝෂල් කොග්වීල් කියන දේ. සෝෂල් කොග්වීල් එකක් කියන්නේ අපි ඉපදෙනවා, මොන්ටසෝරි යනවා, ඉස්කෝලේ යනවා, ඕලෙවල්ස් කරනවා, ඒලෙවල්ස් කරනවා, ජොබ් එකක් කරනවා, මැරි කරනවා, ඊට පස්සේ අවුරුදු 55 රිටයර් වෙනවා. මේ සෝෂල් කොග්වීල් එක හැදිලා තියෙන්නේ ඉපදිලා අවුරුදු 55 වෙනකන් විතරයි. අවුරුදු 55ේදී ලොකු රිටයර්මන්ට් පාටි එකක් තියලා එයාලා දන්නේ නැහැ එයාලා මේ සෝෂල් කොග්වීල් එකෙන් අයින් වෙනවා කියලා, එලියට දානවා කියලා. ඊට පස්සේ චරිතයක් නැහැ. එතනදී එකපාරට ඒ වගේ ඉපදිලා අවුරුදු 55ක් වෙනකන් ඒ ටයිට් මේකක, ඒ කියන්නේ ඒ වැඩ කරලා ඒ ටයිට් ෂෙඩියුල් එකක හිටපු එක්කෙනෙක් එකපාරටම තනි කරාම මුල් කාලේ යාලට සතුටක් හිතනවා. දැන් මං හරිම ෆ්‍රී, මට මුකුත් කරන්න දෙයක් නැහැ, හොඳට නිදා ගන්න පුළුවන්, ඕන තරම් වැඩ කරන්න වෙලා තියෙනවා. නමුත් මාසයක්, අවුරුද්දක්, අවුරුදු දෙකක් ගියාම එයාලට තේරෙන එයාලට එන්න එන්න කෝල්ස් අඩු වෙනවා. එයාලත් එක්ක ගැටුණු පිරිස එන්න එන්න ඈත් වෙනවා. ඒකෙන් මොකද වෙන්නේ? එයාලා ඩිප්‍රෙෂන්, මානසික පීඩාවට පත් වෙනවා. ගෙදර තනි වෙනවා. ඉතින් ඒක ගොඩක් වෙලාවට අපි අතිනුත් වෙනවා. අපි අම්මලා තාත්තලා වෙන්න පුළුවන්, ආච්චිලා සීයලා වෙන්න පුළුවන්. අපි මේ ඇත්තටම දුවන්නේ රේස් එකක්නේ. අපි මේ අපේ දැන් මේ සමාජයේ ඇත්තටම මේ අපිට ගොඩක් වෙලාවට හැදෙන්නේ අපි දැන් සල්ලි හොයන්න ඕනේ, හොඳ ස්කෝල් ළමයව හොඳ ස්කෝලේකට දාන්න ඕනේ, වාහන ගන්න ඕනේ, හොඳ ගියක් ගන්න ඕනේ. ඉතින් ඒ රේස් එක අස්සේ අපි දන්නේම නැතුව අපේ වේගෙට එන්න බැරි පිරිසව අපි හලලා යන්නේ. ඉතින් ඒ හැලිච්ච පිරිස ඔක්කොම එකට එකතු කරගෙන වෙනමම සෝෂල් කොග්වීල් එකක් හදන්න තමයි මම උත්සාහ කරන්නේ. ඉතින් ඒකේ පළවෙනි පියවර විදිහට වැඩිහිටි ප්‍රජා මධ්‍යස්ථානය මම විවෘත කරා දිවුල පිටියේ. තනි වෙලා ඉන්න ඒ වගේම විශ්‍රාම ගිය සියලුම වැඩිහිටියන්ව එක තැනකට ගේන්න පුළුවන් ස්ථානයක්. ඉතින් එයාලාට එයාලගේ යාළුවෝ, පරණ යාළුවෝ හම්බ වෙන්න පුළුවන්. එයාලා කැමති සින්දු අහන්න පුළුවන්. මොකද ගොඩක් වෙලාවට අපි ගෙදර ඉද්දී අපි කැමති දේවල් බලන්නේ ටීවී එක, අපි කැමති සින්දු අහන්නේ. එතනදී එයාලට කැමති දේවල් කරන්න පුළුවන්. එයාලට කැමති ගේම්ස් ගහන්න පුළුවන්, කැරම්ද, බැඩ්මින්ටන්, මොක ඕනද යා. හැම මේ වැඩිහිටි ප්‍රජා මධ්‍යස්ථානයේ මේ මාසෙට බණ දේශනා 4ක් තියෙනවා. ඒ වගේම තමයි විශ්වවිද්‍යාලවල කථිකාචාර්යවරු ඒ හැමෝම ඇවිල්ලා දේශන පවත්වන, එයාලට සුදුසු දේශන. ඉතින් එතනින් පටන් ගත්තේ මම. දැන් මේ මේ කතාව අහගෙන ඉන්නකොට හිතෙන්නේ මේක නිකන් මේ දේශපාලනය කරන අය කියන කතාවක්. එහෙම නැත්තම් මේ එන්න හදන්නේ හිමින් ඒ වගේ පාරකටද වගේ එකක් කෙනෙකුට හිතෙන්න පුළුවන්. මම මේක මේ ප්‍රේක්ෂකාගාරයේ පැත්තෙන් අහන ප්‍රශ්නයක්. ඇත්තටම ඇයි මේ දේවල් කරන්න කියන එක ඔබ පැහැදිලි කරා. නමුත් කෙනෙකුට ඒ ප්‍රශ්නටත් උත්තරයක් දීගෙනම ගියොත් හොඳයි මෙතනින් පැනලා යන්න නැතුව. අනේ නැහැ, දේශපාලනයට එන්න නෙමෙයි මම. ඒ කියන්නේ රංගන මම ගිහුත් කියන ක්‍රියාකාරීත්වය කියන්නේ දේශපාලනයේ යම් කොටසක්. නමුත් මම ඒක හිතන්නේ අපේ වගකීමක් විදිහට. ඒ කියන්නේ මම වෘත්තීය රංගන ශිල්පිනියක්. මම හිතන්නේ අපි හැමෝම ලෝකෙට මේ ඉපදිලා තියෙන යම්කිසි වගකීමක් කරන්න. ඉතින් අපි මේ දැන් මට ලැබෙන ඒ ඉන්කම් එක, ඒ වගේම වෘත්තියෙන් ලැබෙන ඒ යම්කිසි ආදායමක් තියෙනවා නම් මම විශ්වාස කරන්නේ මගේ කොටස 100% මට ඒක අයිති නැහැ. ඒ එතනට මම එන්න ගොඩක් අය උදව් කරලා තියෙනවා. ඉතින් මම මගේ කොටස තියලා අනිත් කොටස ඔවුන්ට ලබා දිය යුතුයි. ඉතින් ඒක තමයි මම කරන්න උත්සාහ කරන්නේ. ඉතින් අර මම අතන දේශපාලනේ පැත්තේ මොකිසු විදිහකට හිතුවේ නැහැ. ඒ සාමාන්‍ය කෙනෙකුට හිතෙන්න පුළුවන් ප්‍රශ්නයක් විදිහට තමයි ඇහුවේ. දැන් මහර්ග, දැන් පරිසරය නිසා ජාත්‍යන්තරයට ගියපු තානාපතිවරිය විදිහට ඉගෙන ටිකක් කියවුණා මදි වගේ අදහසක් තියෙන අවසාන විනාඩි කීපය ඉතුරු වෙලා තියෙන්නේ. ඒ වගේම අසංග විශේෂ මතක් කරන්න ඕනේ, මේක මේ ලෝකේ ලොකුම පරිසර සංවිධානය තමයි ඔබට මේ තානාධිපති ධූරය තිළිණ කරන්නේ. දැන් ආසියාවේ රටවල් විදිහට ඉන්දියාව ලංකාවට මේ තිළිණ කරන, ඉන්දියාවේ ප්‍රවීණ නිලියක් බවට පත් වෙලා ඉන්න මේ ජොහි චවුලාට තමයි මේ සම්මාන හිමි වෙන්නේ. එයා සමානව මේ තනතුර ලංකාවේ ඔබට හිමි වෙන්නේ. ඒක විශේෂයි. ඔව්, Earth Day Network ඒ කියන්නේ ලෝක මිහිකත ජාලය කියන්නේ දැනට ලෝකෙ තියෙන ලොකුම පාරිසරික සංවිධානයක රටවල් 193ක ශාඛා 75,000ක් ක්‍රියාත්මක වෙනවා.
ඉතින් මේකේ ගෝලීය උපදේශක කමිටුවේ ඉන්නවා හොලිවුඩ් නළු ලියනාඩෝ ඩිකැප්‍රියෝ, ඒ වගේම ඇමරිකානු හිටපු රාජ්‍යලේකම් ජෝන් කෙරී මහත්මයා, ඒ වගේම 45 වෙනි උප ජනාධිපති ඇමරිකාවේ ඇල්ගෝ මහත්මයා, ආනන්ද් මහේන්ද්‍ර, අනිල් කපූර් වගේ අය තමයි මේ ගෝලීය උපදේශක කමිටුවේ ඉන්නේ. ඉතින් 2020 අවුරුද්දේ ඔවුන් දකුණු ආසියා ආර්ථික රටවල්වල තානාපතින් තෝරගත්තා. එතනදී ලංකාවෙන් ලංකා තානාපති විදිහට ඔවුන් මට ඒ තානාපති ධූරය ලබා දුන්නා 2020. ඉතින් ඊට සමගාමීව ඉන්දියාවෙන් සුපිරි බොලිවුඩ් නිළිය ජුහි චවුලා මහත්මියවයි, මැලේසියාවේ මිස් මැලේසියා මෙලිසා ටෑන් මහත්මියවයි, ෆිලිපීන්ස් වලින් මිස් ෆිලිපීන්ස් මාරිකස් කැස්ට්‍රෝ මහත්මියව තෝරගත්තා. අපි ඒ සුවිශේෂ අවස්ථාවේ ඔබ කරපු කතාව ඉතාම වැදගත්. අපි ඒ මොහොත නරඹමු. I'm from Sri Lanka, and since my childhood, I've seen the Sri Lankan hospitality, love, and compassion. So I always wanted to become a humanitarian. And thank you so much, Sri Lanka, my country, for being with me always in my humanitarian steps. I would like to quote a few words from the late Pandit Amaradevan's song, Sasara Vasana Turu. සසර වසන තුරු නිවන් දකින තුරු පින් කෙත හෙළරන් දෙරණේ යළි උපදින්නට හේතු වාසනා වේවා හේතු වාසනා. Thank you very much. මෙවැනි තරුණයන් මෙවැනි කලාවට ආදරය කරන, රටට ආදරය කරන, මිනිසුන්ට ආදරය කරන, පරිසරයට ආදරය කරන ඔබ වැනි කෙනෙකුත් මේ පොළොවට වාසනාවක්. අවසාන වශයෙන් ප්‍රේක්ෂකාගාරයට සියත නරඹනායට මොකද්ද කියන්න තියෙන ඔබට? මුලින්ම ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ මට මේ ප්‍රෝග්‍රෑම් එකට ආරාධනා කරාට. ඉතින් මම ගොඩක් උත්සාහ කරන්නේ ඉදිරියටත් මේ කටයුතු එලෙසම කරගෙන යන සහ මේ කොවිඩ් මේ දිනවල කොවිඩ් ව්‍යසනය නිසා විශාල ලෙස බලපාලා තියෙනවා අපේ ඉන්න ජනතාවට, ඒ වගේම අපේ ශේෂ්ත්‍රයේ ඉන්න තෙල් නිර්මාණ කර්මාන්තයටත්. ඉතින් එතනදී මම විශේෂයෙන්ම කියන්න ඕනේ මම දායක වුණු ටෙලි නාට්‍ය කිහිපයකත් රූගත කිරීම අතරමඟ නතර කරන්න සිද්ධ වුණා. ඉතින් එතනදී අපේ ක්‍රූ එකේ ඇත් විශාල පීඩනයකට පත් වුණා, ලොකු ප්‍රශ්නවලට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඉතින් එතනදී අධ්‍යක්ෂක සුනිල් කොස්තා මහත්මයා මතක් කරන්න ඕනේ, ඔහු සහ නුවන් ජූඩ්ලියනගේ මහත්මයා, ටෙලිනිස සභාපති ඩග්ලස් සිරිවර්ධන මහත්මයා ඇතුළු රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයෙන් විශේෂඥ වෛද්‍ය සභාපති විශේෂඥ වෛද්‍ය අනුරුද්ධ පාදනීය මහත්මයා ගෙන් අපි ඉල්ලීමක් කරා මේක නැවත සුරක්ෂිත විදිහට රූගත කිරීම ආරම්භ කරන්න. ඉතින් ඒක 19 වෙනිදා අපිට ඒ සෞඛ්‍ය මාර්ග උපදේශන කෙටුම්පත ලබා දුන්නා 19 වෙනිදා. ඉතින් ඒකට විශේෂයෙන් ස්තුතිවන්ත වෙනෝනේ රජී වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයෙන් ගරු සභාපති විශේෂඥ වෛද්‍ය අනුරුද්ධ පාදනීය මහත්මයා සහ වෛද්‍ය පරාක්‍රම වන්නසූරිය මහත්මයා, සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක අසල ගුණවර්ධන මහත්මයා සහ නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක සුශී පෙරේරා මහත්මයා තුළු සියලුම වෛද්‍යවරුන්ට සහ සෞඛ්‍ය අංශයේ සියලුම නිලධාරීන්ට ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේදී. අර ඔබ කිව්ව නේද මේ ඉන්දියාවේ බොහොම දක්ෂ රංගන ශිල්පීන් ශිල්පිනියන් ගණනාවක් මේ පරිසර සංවිධානයත් එක්ක අත්වැල් බැඳගෙන ඉන්නවා කියලා අනිල් කපූර් මහත්මයා නේද? අනිල් කපූර් මහත්මයා බොහොම ජනප්‍රිය රංගන ශිල්පියෙක්, ඔහුට ලාංකිකයෝ හුඟක් ආදරය කරනවා. ඒ වගේම ආදරය කරන අනිල් ජයසිංහ මහත්මයා විශේෂයෙන්ම මේ කොවිඩ් ව්‍යසනයේදී පළමු රැල්ලේදී අති විශාල කටයුතු සම්භාරයක් එතුමන් විසින් සිද්ධ කරනු ලැබුවා. අපි දන්නවා කොළඹ හදිසි අනතුරු ඒකකයේ එතුමා වැඩ කරන කාලේ, කොළඹ කළුබෝවිල ශික්ෂණ රූහලේ වැඩ කරන කාලේ ඉතාම දක්ෂ බොහොම කාර්යශූර නිලධාරියෙක්. ඒ වගේම එතුමන්ට අලුතෙන්ම ලැබිලා තියෙනවා පරිසර අමාත්‍යංශයේ ලේකම්වරයා විදිහට මේ පරිසර විනාශය, පරිසර නාස්තිය නැති කරලා මේ රට ඉතාම සුඛිත මුදිත තැනක් බවට පත් කරන්න. මම හිතන්නේ ඒ මුණ ගැහිීමත් ඉතාම වැදගත් වේවි. ඔබ මෙදිරියෙන් යද්දී එතුමා එනවා, අපි ඔබට තව බොහෝ දුර යන්න යෝධ බල යෝධහය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මේ පුංචි වයසට කරන දේවල් ටික හරිම වටිනවා. ඒක ඇත්තටම ඇගෙීමට ලක් කරන්නයි සියත අපේ මෙදිරියට ඔබට එන්න කියලා කිව්වේ. ආශි බොහෝ වේවා. ගොඩක් ස්තුතියි අසංගායට මාර්ගංකයි සියත TV ආයතනයටයි.
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.